Friends, welcome back to another gameplay video. So ඉතින් අද play කරන්න යන්නේ GTA Vice City. ඉතින් මේක part 2 මචං, episode 2. ඉතින් මචං මම අද සුපිරිම වලිගයක් ඉල්ලන්න යන්නේ. ඉතින් පොලිසියෙන් ගේම තමයි ඉල්ලන්න යන්නේ. ඉතින් ගොඩක් කාලෙකින් තමා, ගොඩක් කාලෙකින් මං දන්නේ නෑ. කොහොම හරි මචං දවස් දෙකක හතරකින් තමා, ඒ කියන්නේ දවස් දෙකකින් තුනකින් තමා මම මේ ගේම් ප්ලේ එක දාන්නේ. මොකද මං හිතන්නේ එපිසෝඩ් එක දාලා සතියක් ගියාට පස්සේ කොහෙද මට මතක නෑ. මං දන්නේ මට අදාළයි මචං. අපි මුලින්ම බලමු පොලිස් ස්ටේෂන් එක කොහෙද තියෙන්නේ කියලා. මේ ළඟම හරි තමා තිබ්බේ. මං මැප් එකෙන් බැලුවා. බලලා තමා වැඩේ දෙන්න යන්නේ. ආයෙ පොලිසියටම ගිහින් ගහන්න යන්නේ. අම්මට. අච්චර හාල් ගෑනේ මේ කන්ට්‍රෝල් එකෙන් පොඩ්ඩක් මෙයා වුණා බ. අන්න ඒකයි. හැබැයි ඌවට අපි සැලෙන්නේ නෑනේ. හැබැයි මට සෙමට සැලෙන්න ඕනේ. අන්න ස්කූටරයක් යනවා. ස්කූටරයක් නෙවෙයි. මොකද්ද මං ඒකට කියන්නේ නම? අම්මට සි කාර් එක යකෝ. ස්කූටරේ ශක්තිය අපි ඔය එක ගමු. මට බෝනස් එකකුත් හම්බුණාද? යකෝ සල්ලිත් හම්බුණා ඒකට. මූව යට කරලා දාමු අපි. අම්මට සි. ගැම්මක් එනවා, ගැම්මක් එනවා. අපි ඕකේ යන්, ඕකේ යන්. මේක ඕනේ නෑ මචං. මෙන්න මේක දිහා. ඒකත් කහ පාට, මේකත් කහ පාට. අන්න ඒ. ආ. අම්මට සිරි වාහන අඩෝ මූ වීලුත් ගහගෙන යනවා ගියා අංකෝ. ඕක දියන්කෝ බං මට කොන පලාගන්න ඉස්සෙල්ලා මට. පොර විසි වෙලා ගියා අවුලන්නේ. පොර විසි වුණත් එකයි මට නැතත් එකයි. අපි යම් මචං. ගිය මට මං බැලුව ගහයිද කියලා මට. මං ගහනකන් ඉන්නේ කන පැලෙන්න වෙන්නේ. අපි බලමු මචං කොහෙද ස්ටේෂන් එක තියෙන්නේ කියලා. එක්ක අපි ආ මෙදි. මේ මං කිව්වේ මේ ළඟම තියෙන්නේ කියලා ගැම්ම. ඒ තියෙන බඩු ඈ මොකෙක්වත් නෑ බං. නෑ බං නෙවෙයි නෑ බං. හරිද? ඉතින් කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා කමෙන්ට් එකකුත් දාන්න අමතක කරන්න එපා. ඉතින් මේක සුපිරි වීඩියෝ එකක්. ඉතින් නෑ ස්කිප් කරන්නත් එපා. ස්කිප් මචං. ඉතින් මේකේ ඩෙෆිනිටිව් එඩිටින් එක මං ගෙන්න බලන්නම්, ගෙන්න බලන්න බොක්කල බොක්කල. හරි මචං. අපි මුට වෙඩි තියලා පටන් ගමු. අම්මට සීරි. ඔන්න තරු පත්තු වුණා, තරු පත්තු වුණා. කොල්ලා තරු පත්තු වුණෝ. සෙන්ජාර් පච්චිකෝ කොමු වරේ වරේ වරෙව් වරෙව් අද පයින් ගහගන්න. වරෙව් ස්ටේෂන් එකට තියා වෙඩි තියන්නේ ඈ. කොල්ලා දන්නානේ ස්ටේෂන් එකේ ඉඳලා වෙඩි තියන්නේ. දැක්කනේ කොල්ලා. කොල්ලාගේ ගැම්ම බලහන්. ටොමියාගේ ගැම්ම. මට සීකට දැකත හැකි බං. ඒ ඕකේ යන්, ඕකේ යන්, ඕකේ යන්. ඕකේ යන් මචං. මේකේ ගිහින් මං සෙට් එකට ගහන ගැහිල්ල කවුරු දනීද? මේක ඉතින් මං විතරයි දන්නේ. අම්මට හුඩු. ඉතින් මේ GTA Vice City download කරන්න කැමති අය පහලින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මං ඊට පස්සේ ලින්ක් එකක් දාන්න. ඒක විදිහට බලලා ඔයාලට පුළුවන් GTA Vice City download කරගන්න මොබයිල් එකට. ඉතින් මේ PC එකේ දැන් මං ගහන්න නැත්තේ පොඩ්ඩක් ටික දවසක් යනකම් විතරයි. ඊට පස්සේ ගේනවා මං GTA San Andreas, GTA Vice City. Mobile එකෙත් අමාරු නෑ බං. දැන් මට හුරුයි, දැන් මට ගහත හැකි. දැන් මේ මෙච්චර කල් ගැහුවේ නෑ බං GTA San Andreas ගැහුවේ. GTA San Andreas උත් ගැහුවා බං. මං ඩවුන්ලෝඩ් කර අම්මට හුඩු කොල්ලා. අඩේ තරුව පත්තු වෙලා නෑ බං, නිවිලා. අඩේ ඩොලර් 100ක් හම්බුණා ගියාම ඔයකට. අම්මට හුඩු. තරු පත්තු වෙලා නෑ බං, නිවිලා. අඩෝ පොලිසියත් එක්ක වලි දා ගන්න ආවා ඕකට. අපි. ඒ කියන්නේ අපි තමයි ඉතින් තුයි වෙන මොනවාද? අපි අම්මචන් ගැම්මට ගහමු ආයේ කුඩු වෙන්න. අපි අද ගිනි තියුම් හෝ. ඔව් අරෙව්. ඔන්න එනවා එකේ. මල සද්දය ඇහෙන සයිරන් එක. වරේ වරෙන් පයින් ගහගන්න. නෙවියන් නැවෙන්න එපා, නැවෙන්න එපා. පොර දුවන්න තමයි. මං දුවන්න දුන්නේ ගැම්මට. දන්නවනේ කොල්ලගේ හැටි. කොල්ල නෑ බං. කොල්ල කෝ? කොල්ල නැවිලා ඉඳලා තියෙන්නේ. අම්මෝ. උගේ වෙඩිල්ල බලහන්කෝ බං. අම්මට සිරි ගිනි ගන්නවා. දුවපන්. ඒ ස්කූටරේ තියන්, ස්කූටරේ තියන්. මේ බල්ලා ස්කූටරේ දෙන්නේ නෑ බං. උද්ද අම්මට සිරි තරු තුනයි මචං. කොල්ල තරු තුනක් ගහගත්තා. අපි මේ ළඟම තියෙන මොකද්ද ඒකට කියන්නේ බං? වෙපන් ෂොප් එකට. වෙපන් ඒක පැටලෙනවා බං රෙද්දේ. බලමු ළඟම තියෙන වෙපන් ෂොප් එක මොකද්ද කියලා. ස්කූටර් එක ගියාම යන්නේ. හොඳ වණ්ඩියක් නැද්ද බස්සන්න? සුපිරි වණ්ඩියක් බස්සමු අපි. මේ තියෙන වණ්ඩියක්. ගමන් ගමන් ගමන්. ඇදපන් ඇදලා දාපන් ඔය ගෑනු. මොක්කුද බං ඔය කොක්කු රඟනවා විතරයිනේ වාගේ නෙවෙයි ඔය බොක්කු. කොහෙද තියෙන්නේ වෙපන් ෂොප් එක? අම්මට සිත් මල් වෙඩි දානවද කොහෙද ඔය මචං? මං රෙකෝඩ් කරන්න ගත්තා ඉතින් වීඩියෝ. හප්පන්න නැතුව යන් පුළුවන් තරම් නැද්දකින් විතරයි කට. කටම ඇති බං වෙන්න. අම්බෝ පොලිස් කාරයෝ තියෙනවා යකෝ ඩුන් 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 ගාලා. ඩුන් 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 නෙවෙයි ඩන් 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 ගාලා. ඩන් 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 ගාලා නෙවෙයි සට සට ගාලා යකෝ. ඉතින් මං ඊළඟට ගේන්නම් GTA San Andreas අම්මට හුදු කොහොමද කොල්ලා? ගානවා යකෝ. යකෝ එන්නේ චොපර් එකකුත් එනවා යකෝ පස්සේ. චොපර් එකකුත් එනවා. බ්‍රේක් වදිනවත් එක්ක බං. ඌ අයියෝ වෙපන් ෂොප් එකට යන්න බැයි දන්නේ තරු පත්තු වෙලා තියෙන්නේ. අපරාධේ මට කලින්ම ගිහින් වෙපන් ටිකක් ගන්න තිබ්බේ බං. ඇන්ගල් එක නවලා ගන්න වෙන්නේ මචං. වෙන ඇන්ගල් එකකට තමයි අපිට යන්න වෙන්නේ. මම ඒක නිකන් කිව්වා. හරි හරි යම යම. අයියෝ මේක ආයේ කාර් එක නගිනවා කියන්කෝ. ට්‍රැක් ද ටොමි තොට. දුවලා ගනි මොන හරි. 6000 ගානක් තියෙනවා බොක්කල බොක්කිලා. ආමර් එකක් තියෙනවා මචං. මේකේ ඩොලර් 1000ද? මේ ගමුද මචං? පටපට ගාලා පටපට ගාලා ගමු මචං. නැත්තං සකබොන් වෙලා සලබලාස් වෙලා යනවා. පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. ඇමෝ ගන්න ඕනි බා, ඇමෝ ඇමෝ. මේක තියෙනවද? තියෙනවනේ. 122ක් තියෙනවා, 153ක් තියෙනවා දැන්. මේ 54ක් තියෙනවා. 346ක් තියෙනවා. මේකට ඕනේ මේකේ පොලිස් කාරයෝ ළඟක් තියෙනවනේ. ඒකින් දවල්නේ 303ක් තියෙනවා. හරිනේ. පල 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 පල. පල අරුත් ගහයි දන්නේ නෑ බං. මල කරුණයි ජූලි 7යි. කෝ කෝ වරෙන් වරෙන් වරෙන්. අම්මට සිරි මොකද බං මේ? උඹ දුවපන්. අම්මට සිරි. අම්බෝ වදිනවා කොහෙනද? ආමර් එක ගන්න වෙයි වගේ සීන් එකක් තියෙන්නේ. අම්බෝ වදිනවා යකෝ ගැම්මටම. කුඩු වෙන්න වදිනවා මචං. මෙන්න බෝත් එක්ක බෑ බං කරන්න. මේ මුන් එක්ක බෑ බං. වික්‍රාම්ද මොකද්ද රෙද්දක් කිව්වේ මට වුණා. කොල්ලෝ ටොමි කොල්ලා වැඩේ ලේසි නෑ වගේ. එකෙක් ඉවරයි සකබොන් වෙලා. අම්මට ඉතින් මුන් මේ තියනවා යකෝ. වරෙන් වරෙන් බල්ලෝ තියන්න. වරෙව් වරෙව්. දුවපන් දුවපන් ටොමියා දුවපන් ටොමියා ටොමියා දුවපන්. අම්මෝ ගහනවා යකෝ. තරු හතරක් පත්තු වෙලා තියෙන කොල්ල කොල්ල සෙට් එක. දෙදරුවා. අම්බෝ අරුණ සුසන්තිකාගේ මල්ලිද කොහෙද බං? මල්ලි නෙවෙයි නංගි කොහෙද බං? උටත් තියලා දැන් ඔන්න. සල්ලි ටිකක් තියෙනවා ගමු ගමු පට පට ගාලා. අයින් ගමු ආමර් එකක් ගමු ආමර් එකක් දිහා ආමර් එකක් දිහා. කොල්ලගේ සල්ලි වලින් ගත්තේ. පොර ඉවරයි. කුඩු පට්ටම් බඩු කුට්ටම්. අඩෝ පොර ඉවර නෑ බං. වා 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 මං මේකට ගහනවා. ඉතින් අම්මට සිරි හෙනට ගහනවා යකෝ. එකෙක් ගාව සල්ලි නැද්ද මං සල්ලි? අම්බෝ වදිනෝ හෙලිකොප්ටරේ චොපර් එකෙන් වදිනවා යකෝ. අම්බෝ ඒ දුවපන් දුවපන්. චොපර් එකේ හෙන සෙට් එකක් බස්සනවා යකෝ. බස්සනවා හෙන සෙට් එක අම්මට සිරි. ඒ කාර් එක දිහා කාර් එක දිහා කාර් එක දිහා. අයියෝ බල්ලෝ කාර් එක දිහා. අඩෝ තරු පහක් පත්තු වෙලා ඉවරයි. තරු පහක්ද? ඔව් පහක් යකෝ. ඔව් මචං ඇමරිකා 100 100යි අම්මට සිරි චට චට ගහලා වදිනවා. කොල්ලෝ සෙල්ලෝ සෙට් එක දුවපන්. අම්බෝ වෙන කළු පාට අර මේවත් එනවා බං. කැබුත් එනවා. කැබ් ඒවත් එනවා බං කැබ්. මල මගුල දූලි හඳ. කොල්ලා ටොමි කොල්ලා දැම්මට ආවේ. හරිනේ අමාරුයි ඉතින්. හරිනේ හරිනේ අමාරු මුන් සෙට් එක වට කරා යකෝ තුන්. යකෝ කැබ් තුනක් තියෙනවා. එකෙන් එකක ඉන්නවා හතරක් පහක් විතර. පහක් ඉන්නවා යකෝ. මං හෙලිකො අම්මට හුඩු වුණානේ ඉතින්. ටොමියා දුවපන්. ටොමි ටොමි දුවපන් දුවපන්. හරි හරි හරි. ඕකෙන් සෙට් එකේ ඉවර වෙනවා මං හිතන්නේ. අම් මෙන්න මෙතනට ගෙන්න ගත්තා නම් හරි මෙන්න මෙතන ගරාජ් එකක් තියෙනවා කොහෙද බං? කෝ සෙට් එක? වරේ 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 වරේ. අම්මට බයිසිකලයක් තියෙනවා බයිසිකලයක් තියෙනවා. කොල්ලෝ පොඩ්ඩක් මෙන්න මෙතනට වෙලා ඉන්න. ෂේප් එක කියන්නේ ෂේප් එක ෂේප් එක කියනවා. මට ඉතින් මූ විල් ගහනවා කියන්නේ ඔය ඇස්සේ. වීලක් ගහගෙන ගියේ. අම්මට හුඩු මේක නම් මචං එසේ මෙසේ එකක් නෙවෙයි. ගහනවා යකෝ හැම තැනින්ම. අඩෝ එක වාහනයක් නෑ යකෝ. සේරම තියෙන්නේ කැබ්. මූ සේරම කපන්නේ දකුණට හින්දා අවුලක් නෑ මට. සමහර වෙලාවට දකුණට කපනකොට මට තව වාසියක් තියෙනවා. ඒක අවුලක් නෑ අම්මට හුඩු. ආච්චිට හාල් ගන්න පොල් ගහන්න මේක. යකෝ බයිසිකලේම ගියා හැතැම්ම එකක් විතර. අම්මට සිරි මුන් ගහනවා ගහනවා ගහනවා. අම්මට හුඩු බං. හරි ඌ ඉවරයි ඌ ඉවරයි. දැම්මට ඉවරයි. අයියේ දැන් අතන්ට ගිහින් ගහමු ෂේප් එකේ. ෂේප් එකේ ගහමු මෙතන. ආච්චිට හාල් ගන්න. හරි මචං. අම්බෝ ගහනවා යකෝ. අම්බෝ අම්බෝ දුවපන් දුවපන්. යමන් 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 යමන්. අම්මට සිරි වදිනවා යකෝ. දුවපන් දුවපන්. අම්බෝ හරි හරි. හරි ඉතින් අමාරුව. හරි මචං වෙස්ට්.